අද අපි බලමු කොහොමද Careers360 platform එකට sign up වෙන්නේ කියලා. ඔයා new user කෙනෙක් නම් අලුත් account එකක් හදන්න ඕනේ. Step 1 ඔබේ web browser එක open කරලා www.careers360.lk වෙත යන්න. main page එකේ ඔයාට පේනවා sign up free ලෙස label කර ඇති කොටසක්. ඒ sign up free button එක click කරන්න. මෙතන ඔයාගේ first name එක, last name එක, email address එක ඇතුළත් කරන්න. ඊට පස්සේ ඕනෑම capital letter එකක්, ඕනෑම අංකයක්, ඕනෑම විශේෂ ලකුණක් යොදා 8 letters තියෙන අලුත් password එකක් ඔයාගේ Careers360 account එකට create කරන්න. එක උදාහරණයක් මම පෙන්නන්නම්. ඔබ කැමති password එක type කරාට පස්සේ තහවුරු කිරීමට නැවත password එක type කරන්න. මේ details type කරාට පස්සේ මෙතන තියෙන green sign up button එක click කරන්න. ඊළඟට sign up වෙන්න use කරපු email එකට ඔයාට verification email එකක් එවලා ඇති. ඒ email එක check කරන්න. ඔයාගේ spam එක හරි inbox එකේ email එක තියෙයි. එතන තියෙන verify link එක click කරලා ඔයා මේ sign in page එකට එන්න. sign in page එකේ ඔයා දාපු email address එකයි අලුත් password එකයි type කරලා sign in වෙන්න. දැන් ඔයාට ඔයාගේ brand new Careers360 profile එක view කරන්න පුළුවන්. profile එක 180 complete කරන්න අපේ next video එක බලන්න.